ආයුබෝවන් AD promo අපේ YouTube නාලිකාවට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් වෙනද වගේම අලුත්ම අලුත් ජොබ් වේකන්සි රැසක්ම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන් කියන්න ඕන මේ වීඩියෝ එකේ ඔයාට අවශ්‍ය වේකන්සිය නැත්තම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් මගින් අපට කියන්න අමතක කරන්න එපා. එතකොට අපිට පුළුවන් ඔයාට අවශ්‍ය වේකන්සි ඉදිරි වීඩියෝ එකකින් අරගෙන එන්න. ඒ වගේම වෙනද වගේම මතක් කරනවා මේ දීලා තියෙන නම්බර්ස් වලට කෝල් කරාම ඔයාට මුදල් ගෙවන්න කියනවා නම් හරි ජොබ් බැංක් වලින් නම් කතා කරන්නේ කිසිම අවස්ථාවක අසු වෙන්න යන්න එපා. හරි එහෙනම් වැඩි කතා නැතුව පළවෙනි වේකන්සි එකට යමු. මුලින්ම තියෙන්නේ මහරගම ජොබ් වේකන්සියක්. The Choco Zone Maharagama. Cashier හැබෑර්තුවත් දෙනකට සඳහන් කරලා තියෙනවා කාන්තා අයදුම්කරුවන්ට පමණයි වයස අවුරුදු 22ත් 27ත් අතර පළපුරුද්දක් අවශ්‍ය නැහැ. අංක 111 දෙහිවල පාර මහරගම 071 628 18 52. ඊළඟ එක ඉන්වෙන්ටරි ක්ලාක් ජොබ් වේකන්සියක් තියෙනවා Sridevi motor traders Anuradhapura. Microsoft Office දත්ත ඇතුළත් කිරීම සහ තාක්ෂණික දැනුම පිළිබඳව අවබෝධයක් තියෙන දක්ෂ තරුණයෙකුට ඉන්වෙන්ටරි පද්ධතියට භාණ්ඩ වාර්තා ඇතුළත් කිරීමට වගකිව යුතු ඉන්වෙන්ටරි ලිපිකරුවෙකු ලෙස සේවය කිරීමට අවස්ථාවක් තියෙනවා. 077 640 71 99. ඊළඟ එක රුධිර සාම්පල් ලබා ගන්නා නිලධාරී වේකන්සියක් තියෙනවා හේමාස් හොස්පිටල් තලවතුගොඩ කඩුවෙල කළුබෝවිල කොටහේන ශාඛා සඳහා. අවශ්‍ය සුදුසුකම් තමයි හෙද සේවය පිළිබඳව වසරක සහතික පත් පාඨමාලාවක් සමග පිළිගත් ආයතනයකින් අනුමත ප්‍රායෝගික පුහුණුව, ප්‍රීතිමත් සෞඛ්‍ය ආයතනයක රුධිර සාම්පල් ලබා ගන්නා නිලධාරියෙකු ලෙස අවුරුදු දෙකක තුනකට වැඩි පළපුරුද්දක්. ඉතින් ඔයාට ඇප්ලයි කරන්න පුළුවන් ඊමේල් එකට හෝ නම්බර් එකට CV එක යොමු කරන්නත් පුළුවන්. මානව සම්පත් කළමනාකරු හේමාස් හොස්පිටල් සමාගම 647 පන්නිපිටිය පාර තලවතුගොඩ 0117 888 888 0711 341 341. ඊළඟ එක පෙර පාසල් ගුරුවරුන් සඳහා වේකන්සියක් තියෙනවා රාජගිරිය ලිටල් ඒන්ජල්ස් මුල් ඉගෙනුම් පාසල. පෙර පාසල් ගුරුවරුන් සාමාන්‍ය පෙළ උසස් පෙළ සහ ඩිප්ලෝමා සමග ඉංග්‍රීසි භාෂාව පිළිබඳව මනා දැනුමක් ඇති අය තමයි වෙන්න ඕන. ඉතින් ඔයාලට මේ සුදුසුකම් තියෙනවා නම් ඇප්ලයි කරන්න පුළුවන්. 077 35 29 139. ඊළඟ එක නාරන්මල ප්‍රදේශයේ පිහිටි ප්‍රසිද්ධ නීතිඥ කාර්යාලයක ටයිප් සෙටින් තනතුර සඳහා වේකන්සියක් තියෙනවා. ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම අයදුම් කරන්න පුළුවන්. වයස අවුරුදු 18ත් 35ත් අතර උසස් පෙළ විභාගයට පෙනී සිටි කෙනෙක් වෙන්න ඕන. පරිගණක දැනුම තියෙන්න ඕන. සාමාන්‍ය ඉංග්‍රීසි දැනුම තිබිය යුතුයි. සිංහල හා ඉංග්‍රීසි මාධ්‍ය දෙකින්ම ටයිපින් හැකියාව තියෙන්න ඕන. 070 463 62 35 076 966 40 65. ඊළඟ එක බත්තරමුල්ල ව්‍යාපාරික ස්ථානයකට පැය 7ක ෂිෆ්ට් එකට වැඩ කිරීම සඳහා කැෂියර්වරයෙක් හෝ කැෂියර්වරියක් අවශ්‍ය කියලා සඳහන් කරලා තියෙනවා. වයස අවුරුදු 45ට නොවැඩි. 0.777 80 28 92. ඊළඟ එක දත්ත ඇතුළත් කිරීමේ ක්‍රියාකරු වේකන්සියක් තියෙනවා ඉසාරෝ ඔටෝමේෂන් සිස්ටම් පුද්ගලික සමාගම මොරටුව කොළඹ. අධ්‍යාපනික සහ පළපුරුද්ද අවශ්‍යයි. පරිගණක සාක්ෂරතාවය අත්‍යවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. MS Office පැකේජය තුළ විශේෂයෙන් MS Excel සහ අන්තර්ජාල ගවේෂණයේදී හොඳ හැකියාවක් තියෙන්න ඕනේ. ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස හැසිරවිය හැකි කෙනෙක් වෙන්න ඕන. ගණිතය විෂයෙන් අවම සාමාර්ථයක් සහිතව අපොස සාමාන්‍ය පෙළ සමත්ව තිබෙන්න ඕන. වයස අවුරුදු 30ට අඩු කෙනෙක් වෙන්න ඕන. 076 809 7006. ඊළඟ එක වැඩිහිටි නිවාසයක් සඳහා නැවතී සේවය කිරීමට හැකි සාදු සේවිකාවක් අවශ්‍යයි. මොරටුව 076 102 63 63 077 590 02 13. ඊළඟ එක IT hardware technician job vacancy එකක් තියෙනවා. අබාස් ගෲප්. NVQ level 4 හෝ IT සම්බන්ධ සුදුසුකමක් තියෙන්න ඕන. අවම වශයෙන් මාස 6ක පළපුරුද්දක් තියෙන්න ඕන. IT hardware පිළිබඳ මූලික දැනුම යතුරු පැදියක් තිබීම අනිවාර්ය වේ. ඉතින් ඔයාලට CV එක යොමු කරන්න පුළුවන් මේ ඊමේල් එකට කොළඹ 7 076 385 2003. ඊළඟ එක පළපුරුදු බ්ලොක් ගල් බාස්වරයෙකු සඳහා වේකන්සියක් තියෙනවා. නවාතැන් පහසුකම් ලබා දෙන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා රත්මල්ගොඩ පොරුවදණ්ඩ හොරණ අවටින්. NTR Hardware Ratmalgoda 077 085 0616. හරි, මම අදට අරන් ආ වේකන්සි අවසන්. හෙටත් අලුත්ම අලුත් ජොබ් එක රැසක් අරගෙන එන්නම්. ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩුවක් දැක්කනම් කමෙන්ට් එකක් මගින් අපට කියන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාට ප්‍රයෝජනවත් වුණා කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ඕල් දාලා තියාගන්නත් අමතක කරන්න එපා. බෙල් අයිකන් ඕල් දාලා තියාගත්තොත් අපි දාන කිසිම වීඩියෝ එකක් ඔයාට මග හැරෙන්නේ නැතුව බලා ගැනීමේ හැකියාවත් ලැබෙනවා. හරි, එහෙනම් වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.